සක්සීත් පාත්තේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා මගේ යාළුවනේ. අදත් මම ඕගොල්ලන්ට ගෙනලා තියෙනවා USDT earn කරන්න පුළුවන් site එකක්. ඉතින් යාළුවනේ පල්ලෙහා comment section එකේ මේකේ link එක ඇති. ඒක click කරාට පස්සේ ඕගොල්ලන්ට මේ වගේ page එකකට තමයි එන්නේ යාළුවනේ. ඒ crypto USDT. ඉතින් යාළුවනේ මම ටික දවසකට පස්සේ තමයි වීඩියෝ එක තමයි දැන් මේ ගේන්නේ. ඉතින් මම හිතුවා පහසුවෙන් ලේසියෙන් earn කරන්න පුළුවන් site එකක් ඔයගොල්ලන්ට මුලින්ම ගේන්න ඕනේ කියලා. USDT. ඉතින් යාළුවනේ ඒ වගේ site එකක් තමයි මම හදගෙන තින්නේ. ඉතින් මේක කලිනුත් මම site එකක් ගෙනල්ලා මේ වීඩියෝ එකට කලින් වීඩියෝ එක. ඉතින් ඒකෙත් මේ වගේම පහසුවෙන් ඉක්මනටම ඔයගොල්ලන්ට earn කරගන්න පුළුවන්. ඒ කියන්නේ විනාඩියකට සැරයක් තප්පර 30කට සැරයක් වගේ ඔයගොල්ලන් කෙලින්ම ඔයගොල්ලන් Faucetpay account එකට withdraw ගන්න පුළුවන් site එකක් ගෙනාවා. මේකත් යාළුවනේ Faucetpay account එක තමයි ඔයගොල්ලන් දෙන්න ඕනේ මෙතනට. ඉතින් ඔයගොල්ලන්ට පොඩි දෙයක් කියන්න ඕනේ යාළුවනේ. පොඩක් ඉවසීමෙන් අහන් ඉන්න කියලා මම හිතනවා. මේ වැඩේට යන්න කලින් ඉතින් ඔයගොල්ලන්ට මතක ඇති මම මාස කීපයකට කලින් කිව්වා ඔයගොල්ලන්ට මේ ආර්ථික අර්බුදය එන කාලෙම කිව්වා ඔයගොල්ලන්ට උපදෙස් වගේක් දුන්නා. ඉතින් වගාවක් කරගන්න කියලා. ඉතින් Taman කියලා වගා කරගන්න පුළුවන් නම් පොඩි ඉඩක හරි මම හිතන්නේ දැන් ගොඩාක් ඒ ගැන හැමතැනම කතා වෙනවා වගාවක් කරගන්න කියලා. ඉතින් දේශපාලඥයින් පවා රට මේ ආගාදයට දාපු කට්ටිය පවා දැන් කියනවා මේ වගා කරගන්න කියලා. ඉතින් පිට රටවල වලින් සල්ලි දීලා රටේ සල්ලි ටික පිටට දීලා ගෙනාලා රටේ මිනිස්සුන්ට කවලා සොරංගනා ලෝකම් වල. ඉතින් අද රට මේ තත්ත්වයටපත් වෙලා තියෙනවා. ඉතින් කාටවත් බැහැලා වැඩක් නැහැ රටේ අකුසල කාලයක් ගෙවන්නේ. ඉතින් මම ඒක දැන් වගා කරපු දේවල් වල පළ මන් දැන් නේනවා. මේ දවස්වල වැසි තත්ත්වයේ හින්දා පොඩ්ඩක් පස්ස ගිහලා තියෙනවා. මොකද අපිටත් කාලය යොදවන්න අමාරුයි හැම වෙලේම වැස්ස වැටෙන හින්දා. ඉතින් ඕගොල්ලෝ හැබැයි වහි කාලවල වලට තමයි අපි හොඳ වහි කාලේ අවසාන වෙද්දි වගේම තමයි හොඳ ඒ කාලවල වගේ දාන්න පුළුවන් නම් නැට හොඳට ඕගොල්ලන්ට වගා කරගන්න පුළුවන් හොඳට ඵල දරනවා අවුව වැටිගෙන ඉද්දි සුදුලි ක්‍රියාවලිය හොඳට සිද්ධ වෙනවා. ඉතින් ඒක කරගන්න කියලා මම ඔයගොල්ලන්ට කියනවා මම ඉතින් වැඩ කරපේව වගේ මම අස්සන්න දැන් මේ කාලෙත් නිදනවා. ඉතින් තමන් පොළට ගිහිල්ලා තමන්ගේ එළවලු යන වියදම මේකෙන් කව කරගන්න පුළුවන් යාළුවනේ. ඉතින් ඒ එක්කම වහින ටයිම් එකේ අන්තර්ජාලයේ මුදල් ඉපීම් වලට ඔයගොල්ලෝ යොමු වෙන්න පුළුවන්. රස්සාව කෙනෙක් නම් හවස් වරුවට වගේ ඇවිල්ලා මේ වගේ විනාඩි 30ක් පැයක් වගේ වැඩ කරා නම් හොඳට මැදි යාළුවනේ. මේ වගේ සයිට් කීපයක වැඩ කරා නම් ඉතින් නැත්තම් ඩිපොසිට් සයිට් තියෙනවා USDT කාගෙන් හරි ගන්න පුළුවන් නම් ඒ වගේ ඩිපොසිට් සයිට් තියෙනවා මගේ යාළුවෝ ගොඩක් ගේනවා. ඉතින් ඒ වගේ තෝගලන් වැඩ කරලා USDT earn කරලා ඒවත් සෙල් කරන්න පුළුවන් යාළුවනේ. ඉතින් Binance හරහා ඒ වගේ දෙන YouTube වීඩියෝ බලලා Binance හරහා තෝගලන් ට්‍රේඩ් කරන්න පුළුවන් සෙල් කරන්න පුළුවන්. ඉතින් ඒ වගේම ආදායම් වලට යන්න යාළුවනේ නිකම් එකක් මැත්තේ නැහෙන්න එපා කවදාකවත් එකම ආදායමක් මැත්තේ මොනවා හරි හැම වෙලෙම නිතරම හිතන්න තමන්ගේ ආදායම වැඩි කරගන්න කියලා. එතකොට තමන්ට මුදල් කියන ඒ ශක්තිය අනිවාර්යයෙන්ම ලැබෙනවා. හිත හරියට හදාගෙන කාටවත් එක්කවත් තරහක් යවන වචන නොකරගත්තොත් තමන්ට ඒ ආකාශනේ ඒ ශක්තිය තමන් මුදල් ශක්තිය ඒ ආකාශනේ තමන්ට සිද්ධ වෙවි. ඒක විශ්වයෙන්ම ඔබට දෙවි. ඉතින් අපි සයිට් එකට යමු යාළුවනේ කතා කරා හොඳට මතක තියාගන්න. ඉතින් ඕගොල්ලන්ට පොළට යන වියදම් ඔක්කොම ටික ඔය එළවලු මේ වගා කිරීම හරහා අඩුයි. එතකොට එතනත් ඕගොල්ලන් ඉතුරුවක් වෙයි. ඒක කැටයකට දාලා ඉතුරු කරන්න. එහෙම හරි ඉතුරු කරන්න යාළුවනේ. මේ කාලේ ඉතුරු කරනවා කියන්නේ බොහොම අමාරුයි. ඉතින් එහෙම හරි දෙයක් කරගන්න ඕගොල්ලෝ බලන්න. මොකද මමත් කරන දෙයක් තමයි මම කියන්නේ. මම නොකරන දෙයක් කියන්නේ. ඉතින් හරි අපි සයිට් එකට යමු යාළුවනේ. ඉතින් මම මෙතන මුලින්ම මම මෙතනට දෙන්නම් Faucetpay account එකේ මගේ email address එක මම දුන්නා යාළුවනේ. ඉතින් ඊට පස්සේ මේ register කියන එක දෙන්න ඕනේ. ඉතින් යාළුවනේ ඊට පස්සේ මම ඒක හරහා register වෙනවා. ඉතින් මේක ආපහු ඉස්සරහට දුන්නා අපි බලමු. හරි ඔයගොල්ලන්ට දැන් පේනවා login as කියලා මගේ email address එක දාලා දිනවා. Dear user, you can vote for this person to Faucetpay එක ඉතින් අපිට දාලා නැහැ යාළුවනේ. ඔයගොල්ලන්ට පේනවා ඊට පස්සේ මේ වගේ site මේ වගේ මේකට අපි එන්නේ. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් claim for from Faucet කියලා දෙනවා. අපි ඒක click කරන්න ඕනේ යාළුවනේ. ඉතින් කොහොම සරලයි ඔයගොල්ලෝ මේවත් දැකලත් ඇති කලින් කරලත් ඇති. ඉතින් මම මේක අඳුන්වා දෙන්නේ ඔයගොල්ලන්ට කරන විදිහ කියලා දෙන අලුත් යාළුවෙක් එහෙමනම් අලුත් යාළුවෙක් අනිවාර්යයෙන් මේවා දැනගන්න යාළුවනේ. මේකෙන් පටන් ගන්න ඕගොල්ලෝ පටන් ගන්න ඊට පස්සේ Faucet site වලට යන්න කියන්නේ ඊට වඩා තව ටාස්ක් කීපයක් කම්ප්ලීට් කරලා තව earn කරලා සාමාන්‍ය ප්‍රමාණයකට ආවට පස්සේ ඔයගොල්ලෝ withdraw ගන්න පුළුවන් site තියෙනවා. ඒ වගේ වැඩ කරගන්න පුළුවන්. මේවත් එක මම ගෙනල්ලා පුවත් තියෙනවා ඔයගොල්ලෝ බලන්න පුළුවන්. සක්සීත් පාත්තේ මගේ YouTube channel එකට ගියොත්. ඉතින් මතක් කිරීමක් කරන්න channel එක subscribe කරලා bell එක දාලා තියාගන්න මගේ වීඩියෝ බලන්න අලුත් යාළුවෙක් නම්.
ඉතින් යාළුවනේ හරි පහසුයි මේ තියෙන දැන් මේ හොස්පිටල් කියන එක ඒක මෙතනින් ක්ලික් කරන්න ඕනේ එකට ගැලපෙන එක. ඊට පස්සේ මේ තියෙන බීච් බාබර් මේ ටික ක්ලික් කරන්න මේ හතර. ඊට පස්සේ I'm not a robot caps එක දෙන්න. ඊට පස්සේ මේ වෙරිෆයි කරගන්න. ඊට පස්සේ යාළුවනේ please verify that your email is crypto. ඊට පස්සේ මේක අපි email එක verify කරගන්න කියලා කියන්නේ. ඊට පස්සේ I'm not a robot caps එක දෙන්න යාළුවනේ. ඊට පස්සේ send code. The activation email has been resent to your email. Also check your spam box if you were not able to find confirmation link at inbox. ඉතින් යාළුවනේ activation code එක has been resent to your email. ඉතින් email එකට address එකක් කියන්නේ අපේ email address එකට code එකක් කියවනවා තියෙනවා යාළුවනේ. ඒක ඉතින් අපිට අපේ email එකට යන්න ඕනේ යාළුවනේ. අපි බලමු ඇවිල්ලාද කියලා. නැත්නම් spam folder එක බලන්න කියලා තියෙනවා ඒගොල්ලෝ. ඉතින් යාළුවනේ මගේ email දීපු email address එකේ Gmail එකට කියන්නේ inbox එකට ආවා. ඉතින් යාළුවෝ මේ තියෙන ඒ crypto කියලා confirm your email ඒ crypto කියලා. ඉතින් මේක link එක අපි click කරන්න ඕනේ යාළුවනේ. Your email has been successfully confirmed. You may log in now. ඒ කියන්නේ දැන් අපිට log වෙන්න පුළුවන් කියලා තමයි කියන්නේ යාළුවනේ. ඉතින් අපි ඉස්සෙල්ලා verify කරගන්න තිබ්බ අපි තැනට යන්න ඕනේ. මේක අපි දෙන්න අපි දීලා තියෙන යාළුවනේ. අපි login වලට යමු. tether% කියන එකට. අපි දැන් tether% කියන එකෙන්ට ගියා. ඊට පස්සේ අපි login as කියලා තියෙනවා යාළුවනේ. ඉතින් අපිට claim percent වලට අපි යමු අපව. ඊට අපි මේ ටික ආපහු අපි මේ ටික ආපහු ක්ලික් කරමු මේ පිළිවෙලට. මේ තිබ්බ විදිහට මම ක්ලික් කරේ. ඊට පස්සේ I'm not a robot caps එක දෙන්න. ඊට පස්සේ verify දෙන්න. හරි යාළුවනේ. ඊට පස්සේ යාළුවනේ your first claim USDT has been sent to your Faucetpay IO කියලා වැටෙනවා යාළුවනේ. ඉතින් තව විනාඩි 5කින් පස්සේ අපිට පුළුවන් අපිට ආපහු Faucet කරගන්න. ඉතින් යාළුවනේ අපි යමු Faucetpay එකට. මගේ Faucetpay එකට මම යනවා. අපි බලමු මම චෙක් කරන් තියාගත්තේ නැහැ. ඉතින් pay out එකක් ඇවිල්ලා දිනවා. ඕගොල්ලන්ට පේනවා ඒ crypto USDT කියලා. මට pay out එකක් ඇවිල්ලා දිනවා යාළුවනේ. ඉතින් instant withdraw හොඳ site එකක් යාළුවනේ. වැඩ කරගෙන යන්න පුළුවන් හොඳ site එකක්. ඉතින් යාළුවනේ මේ අපි දැන් percent කරගත්තා යාළුවනේ. ඉතින් අපි යන් short links වලට. ඉතින් යාළුවනේ short links මේ ඔය කීපයක් දීලා තියෙනවා. ඉතින් ඊට අදාළ සදස්ය ප්‍රමාණය USDT තියෙනවා යාළුවනේ. ඉතින් මේ short links follow කරලා ඔයගලන්ට USDT ප්‍රමාණයක් earn කරගන්න පුළුවන් යාළුවනේ. ඉතින් නොදන්න යාළුවෙක් ඉන්නවනම් මට පුළුවන් මේක ඔයගලන්ට කියලා දෙන්න මේ වෙලාවේ. ඉතින් මේ claim කියන එක අපි ඔබන්න ඕනේ ක්ලික් කරන්න ඕනේ යාළුවනේ. සමහර වෙලාවට යාළුවනේ මම දෙපාරක් තුන්පාරක් ඔයගලන්ට තේරෙන්න පේන්නදී මම ක්ලික් කරලා සමහර වෙලාවට මේ page එකකින්ම තමයි අපිට ඒක මේ වෙන්නේ. මේක ඒගොල්ලෝ වෙනම බාරයක් open කරලා දෙන්නේ යාළුවනේ. ඉතින් ඊට පස්සේ අපි මේ click here to continue කියන එක ඔබන්න ඕනේ. මෙහෙම short links follow කරගෙන මෙහෙම click කරගෙන යන්න තියෙන යාළුවනේ. ඔයාලට ඉස්සෙල්ලා පේන්නේ නැති එහෙම අර page open කට් කරගන්න. ඔයගොල්ලෝ මේ යන එකේම තමයි download වෙන්න ඕනේ යාළුවනේ. ඒක කට් කරගෙන තියාගන්න. ඊට පස්සේ මෙතන මේ පේනව නේද? ඒ වගේව කට් කරගන්න යාළුවනේ. I'm not robot capture එක දෙන්න ඔයගොල්ලෝ. ඊට පස්සේ මේ traffic light එකක් තියෙන තෝරගන්න. ඉතින් short links එහෙම තමයි යාළුවනේ. page open වෙනවා කට් කරගන්න. ඊට පස්සේ මේ continue කියන එක ඔබන්න ඕනේ ආපහු. මේ open වෙනවා කට් කරගන්න යාළුවනේ. ඔයගොල්ලෝ යන එකකින්ම තමයි යන්න ඕනේ. දැන් තප්පර 10ක් කවුන්ට් වෙනවා යාළුවනේ. තප්පර 10 කට් කියන්නේ කවුන්ට් වුණාට පස්සේ යාළුවනේ මේ get link කියන එක අපි ඔබන්න ඕනේ. ඊට පස්සේ මෙච්චර සතුටු ප්‍රමාණයක් Faucetpay account එකට අපි send කරා කියලා එහෙම යාළුවනේ අපි බලමු මේක refresh කරලා.
මම Faucetpay account එකට ආයව මම payment එකක් ලැබිලා තියෙනවා. ඔයාලන්ට පේනවා මේ ආපහු USDT මෙච්චර ප්‍රමාණයක් ආවා කියලා තියෙනවා යාළුවනේ. ඒ short link stick කරගන්න ඔයත් බලන්න 0.01ක් ඔයගලන්ට ඇවිල්ලා තියෙනවා පේනව නේද? මාර වාසි යාළුවනේ. ඒ කියන්නේ මේ ටික දවසට ඒ අවදාලා ටික කරගත්තා නම් මේක ටික ෆීල් වෙනවා ඔයාලට USDT ප්‍රමාණයක් එකතු වෙනවා යාළුවනේ. ඉතින් ඊට පස්සේ අපි බලමු යාළුවනේ මේකේ affiliate program එක. ඉතින් මේ තියෙන මේ link එක ඒක share කරගත්තාම යාළුවෝ අතරේ ඉතින් referral commission එක මෙච්චරක් ලැබෙනවා කියලා site එකෙන් දෙනවා යාළුවනේ. ඉතින් users ලා referral ලා එතන මෙතන තියෙන referral ලා claim කරගත්ත මෙතනින් ගිහලා බලා ගන්න පුළුවන් ඕගොල්ලන්ට. ඉතින් මේක ඕගොල්ලෝ share කරලා ඕගොල්ලන්ගේ referral commission එක 140ක් කියන හොඳ ගාණක් යාළුවනේ USDT හම්බ වෙනවා කියන්නේ. ඉතින් මෙතනින් මේ ගානේ 140ක් ඕගොල්ලන්ට referral commission එකේ එක යාළුවෙක් එක claim එකක් කරගත්තොත් මෙතන ඕගොල්ලන්ට වැටි payout මෙච්චරක් වටවන හම්බුණා කියලා මෙතන තියෙයි යාළුවනේ. හොඳ site එකක් මගේ දැනුම හැටියට හොඳ site එකක් යාළුවනේ. අතාරින්න එපා. ඉතින් මේ අනිවාර්යයෙන්ම මේක share කරගන්න යාළුවෝ අතරේ මේක හඳුන්වලා දෙන්න මේ වගේ උනන්දුව තියෙන යාළුවෝ අතරේ. channel subscribe කරලා bell වල දාලා තියාගන්න. මම මුලින් කියපු දේවල් ටික හොඳට මතක තියාගන්න යාළුවනේ. කාලේ හොඳ නැහැ කියලා අපිට හරියන්නේ අපි හොඳට ඉන්න ඕනේ. කාලේ බිලා ඉන්න ඕනේ. ජීවත් වෙන්න ඕනේ. හැමදේටම තමයි මේ හැමදේම කරන්නේ යාළුවනේ. ඉතින් ඉස්සරහට මම මේ USDT වල profit side ගේන්න බලාපොරොත්තු වෙනවා යාළුවනේ. ඒ කියන්නේ ඔයගොල්ලෝ ප්‍රමාණයක් ඩිපොසිට් කරාට පස්සේ ඔයගොල්ලන්ට 10ක් කිව්වොත් 15ක් 20ක් වගේ එහෙම වැඩි වෙනවා. කාලයක් ඇතුළත වැඩි වෙන profit side ඔයගොල්ලන්ට ගේන්න බලාපොරොත්තු වෙගෙන ඉන්නවා. ඒක නිසා channel එක subscribe කරලා bell වල දාලා තියාගන්න. ඉතින් තවත් මේ වගේ site එකෙන් හම්බෙමු. ඔයගොල්ලන්ට යහපතක් වේවා. සුබ දවසක්. විශ්ව ආශිර්වාද ලැබේවා මගේ යාළුවෝ හැමෝටම.